අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේකට වෙලා ඉන්නේ Nest LK YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔබට හඳුන්වලා දෙන්නේ CA1235 කියන step down voltage regulator module එක. ඉතින් මේ තියෙන්නේ CA1235 කියන step down voltage regulator module එක. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි අපිට මේකට input කරන්න පුළුවන් volt 5 ඉඳලා volt 15 දක්වා. volt 5 ඉඳලා volt 15 දක්වා අපිට මේකට input කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේකෙන් output voltages 6ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක කරන විදිය මම දැන් ඔබට වීඩියෝ එකෙන් අරගෙන එනවා. ඉතින් මේ තියෙන්නේ ඒ voltage regulator module එක. ඒව නැත්නම් buck converter module එක. ඉතින් මේක තමයි CA1235 කියන්නේ. මේ තියෙන එකේ පිටුපස. ඉතින් මේක ක්‍රියාත්මක කරන විදිය මේක අපි පරිහරණය කරන්නේ කොහොමද කියන එක පිළිබඳව මම ඔබට මේ වීඩියෝ එකෙන් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කරන්නේ නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන් දාන videos වල notification ගෙන්නගෙන ඉන්න පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මම දැන් ඔබට පැහැදිලි කරන්නම් CA1235 step down voltage regulator එක එහෙම නැත්නම් step down buck converter එකේ ක්‍රියාකාරීත්වය පිළිබඳව. ඉතින් මේ මොඩියුල් එක ගත්තොත් ඔබට පේනවා මෙතන voltage in කියලා මෙතන පින් එකක් තියෙනවා. ඒ වගේම voltage in ඍණ කියලා පින් එකක් තියෙනවා. voltage in ධන කියලා පින් එකක් තියෙනවා. ඉතින් අපිට input voltage එක විදිහට volt 5 ඉඳලා volt 15 දක්වා ලබා දෙන්න පුළුවන්. volt 5ත් volt 15ත් අතර ඕනෑම voltage එකක් අපිට මෙම buck converter එකට එහෙම නැත්නම් voltage regulator එකට input voltage එක විදිහට ලබා දෙන්න පුළුවන්. එතකොට මේ පැත්තෙන් තමයි voltage එක out වෙන්නේ. මේ තියෙන්නේ volt out ඍණ pin එක. ඒ වගේම මෙතන තියෙන්නේ volt out ධන pin එක. අපිට voltages 6ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. විවිධ voltages 6ක් ලබා ගන්න පුළුවන්. අපි මේ පැත්තෙන් volt 5ත් volt 15ත් අතර ඕනෑම voltage එකක් ඉන් කරාම out එක විදිහට අපිට විවිධ voltages 6ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් පැහැදිලි කරන්නම් මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියලා. ඔබට පේනවා මෙතන 5 volt කියලා තියෙනවා. මෙතන 3.3 volt. මෙතන 2.5 volt. මෙතන 1.8 volt. මෙතන 1.5 volt. ඉතින් මෙතන ඔබට පේනවා මේ 5 volt කියන තැන මෙන්න මේ pad දෙකක් තියෙනවා. මෙතනින් මේක වෙන් කරලා තියෙනවා. මේකයි සම්බන්ධ නැහැ. right? මේ pad එක සහ මේ pad එක සම්බන්ධ නැහැ. ඒ වගේම මෙතන 3.3 volt කියන තැනත් මෙතන pad එකක් තියෙනවා. මේක සහ මේක සම්බන්ධ නැහැ. මේ හැම එකේම මේ pad දෙක වෙන් වෙලා තියෙනවා. ඉතින් අපි හිතමු දැන් අපිට 5 volt නම් ගන්න ඕන. අපි කරන්න ඕන අපිට දැන් කියන්නේ ස්ථිර මොන හරි එක voltage එකක් නම් අපිට ගන්න ඕන. ඔබට කරන්න තියෙන්නේ මෙච්චරයි. අපි හිතමු 5 volt කියලා. මෙන්න මේ pad දෙක short වෙන්න EN dot එකක් තියන්න. මෙතෙන්ට EN dot එකක් තියන්න pad දෙක short වෙන්න මේ pad එක සහ මේ pad එක. ඊට පස්සේ ඔබ මේ පැත්තෙන් volt 5යි 15 අතර ඕන voltage එකක් දුන්නා මෙතනින් out වෙන්නේ 5 volt තමයි. මේ voltage out එකෙන් out වෙන්නේ 5 volt. ඔබ මේ 5 volt කියන තැන මේ pad දෙක short කරලා තියුණා. right? ඉතින් මේක පහසුවෙන්ම short කරන්න පුළුවන්. EN dot එකක් තියුවා මේක short වෙනවා. අපි හිතමු ඔබට අවශ්‍ය වෙන්නේ 2.5 volt විතරයි ගන්න කියලා. දැන් මෙතන 5 volt වලට 5 volt නෙවෙයි අපිට ඔබට ඕනෙන්නේ volt 2.5 volt නම් ඔබ මේ 2.5 volt කියන තැන මෙන්න මෙතෙන්ට EN dot එකක් තියුවම ඊට පස්සේ out වෙන්නේ 2.5 volt තමයි. right? ඉතින් මේ විදිහට ඔබට නිශ්චිත voltage එකක් මේ 5 volt 3.3 volt 2.5 volt 1.8 volt 1.5 volt මේ voltages වලින් ඔබට ස්ථිරවම එක voltage එකක් නම් ඕන නිතරම ඔබට පුළුවන් කෙලින්ම ඔබට අදාළ අවශ්‍ය කරන voltage එකට අදාළ මේ pads දෙක short කරලා ඒ voltage එක ලබා ගන්න. එහෙම නැත්නම් ඔබට මේ voltages නිතරම වෙනස් කර ගන්න ඕන නම් ඔබට කරන්න තියෙන මෙච්චරයි. මේ හැම pad දෙකකටම wire එකක් පාස් කරනවා මේ විදිහට. මේ විදිහට wires දෙක පාස් කරන මේ හැම pad එකකටම. පාස්ලා මේ විදිහට ඕනම switch එකක් දාන්න. එතකොට
ස්විච් එක ඔක්කොම ඕෆ් කරලා තියන්න. ඔබට අවශ්‍ය වෝල්ටේජ් අපි හිතමු ඔබට අවශ්‍ය වෙන්නේ 3.3 වෝල්ට් ගන්න නම් ඒ 3.3 වෝල්ට් පෑඩ් එකට සම්බන්ධ කරගෙන ස්විච් එක ඔන් කරාම මේ පැත්තෙන් ඔබට 3.3 වෝල්ට් අවුට් එකක් හැටියට ගන්න පුළුවන්. මොකද ස්විච් එක ඔන් කරා කියලා කියන්නේ මේ පෑඩ්ස් දෙක ෂෝට් වෙනවා. රයිට්. එතකොට ඔබට ඒක ගන්න පුළුවන්. ඔබට ඒ විදිහට ඔබට පුළුවන් මේ පෑඩ්ස් පහටම මේ විදිහට වයර්ස් පාස් කරලා ස්විච් පහක් දාලා තියාගන්න. එතකොට ඔබට අවශ්‍ය වෝල්ටේජ් එක අවශ්‍ය වෙලාවෙදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට නිශ්චිත වෝල්ටේජ් එකක් විතරක් නම් ඕනේ. අදාළ නිශ්චිත වෝල්ටේජ් එකට 1.8 වෝල්ට් නම් ඕන. ඒක මේ පෑඩ්ස් දෙක ෂෝට් කරලා තිබ්වම EN ඩොට් එකක් තියලා මෙතන ඒක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඩිෆෝල්ට් 1.25 වෝල්ට් පෙන්නන. ඒ කියන්නේ අපි මේ කිසිම දෙයක් ෂෝට් කරන්නේ නැතුව මේ පැත්තෙන් 5 වෝල්ට් වලින් ඉඳලා වෝල්ට් 15 දක්වා ඕන වෝල්ටේජ් එකක් දුන්නම මෙතනින් පිට වෙන්නේ 1.25 වෝල්ට් තමයි අපි මේ කිසිම පෑඩ් එකක් ෂෝට් නොකර තියුවම. ඒකයි මම කිව්වේ අපිට විවිධ වෝල්ටේජස් 6ක් ගන්න පුළුවන්. මේක එකක්. ඒ වගේම 2 3 4 5 6 වෝල්ටේජස් 6ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ 1.25 වෝල්ට් ගන්න පුළුවන්, 1.5 වෝල්ට් ගන්න පුළුවන්, 1.8 වෝල්ට් ගන්න පුළුවන්, 2.5 වෝල්ට් ගන්න පුළුවන්, 3.3 වෝල්ට් ගන්න පුළුවන්, ඒ වගේම 5 වෝල්ට් ගන්න පුළුවන්. ඉතින් ඔබට පැහැදිලි වෙන්නේ නැති මේ CA1235 කියන ස්ටෙප් ඩවුන් බක් කන්වර්ටර් එකේ ක්‍රියාකාරීත්වය පිළිබඳව. ඒ වගේම තව දෙයක් කියනවා නම් අපිට මේකේ අවුට් එක විදියට උපරිම ගන්න පුළුවන් ඇම්පියර් 3ක් තමයි. right? මැක්සිමම් ඇම්පියර් 3යි අපිට ගන්න පුළුවන් අවුට් එකෙන්. ඊට වඩා ගන්න බෑ. අනිවාර්යයෙන්ම මේ මොඩියුල් එකට හානි වෙනවා. ඊට වඩා අපි කියන්නේ ඇම්පියර් 3ට වඩා වැඩියෙන් ගන්න උපාංගයක් අපි මේකේ අවුට් එකට සම්බන්ධ කරොත් අනිවාර්යයෙන්ම මේ මොඩියුල් එක හානියටපත් වෙනවා. ඉතින් ඔබට පැහැදිලි ඇති මේ ක්‍රියාකාරීත්වය පිළිබඳව ඔබට විවිධ වෝල්ටේජස් ගන්න පුළුවන් මේ කිව්ව විදියට ස්විච් පහක් දාගත්තා නම්. එහෙම නැත්නම් ඔබට නිශ්චිත වෝල්ටේජ් එකක් නම් ඕන. ඒ වෝල්ටේජ් එකට අදාළ මේ පෑඩ් එකට EN ඩොට් එකක් තියලා ෂෝට් කරගන්න. එතකොට ඒ වෝල්ටේජ් එක අවුට් එක විදියට ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඉතාලම පැහැදිලි. මම දැන් ඔබට ඊළඟට පෙන්නන්නම් ප්‍රායෝගිකවම මේ මොඩියුල් එකට නිශ්චිත වෝල්ටේජ් එකක් ගන්න විදිය ගන්න අවශ්‍ය වෙන විදිහට මේ පෑඩ් එකට EN ඩොට් එකක් තියලා ඒ අපි EN ඩොට් එක තියපු වෝල්ටේජ් එකට අදාළ වෝල්ටේජ් එක මේකෙන් අවුට් වෙනවද කියලා අපි දැන් කරලා බලමු. ඔව් ඉතින් මම මේ විදිහට මේකට වයර්ස් පාස් ගත්තා. මේ තියෙන්නේ ඉන්පුට් පැත්ත. මේ නිල් පාට වයර් එකම පාස් කරලා තියෙන ඉන්පුට් රින් එක විදිහට, ඒ වගේම රතු පාට වයර් එක ඉන්පුට් ධන එක විදිහට. ඒ වගේම අවුට්පුට් එකේ අවුට්පුට් ධන එක තමයි මේ අලු පාට එක, රතු පාට ක්ලිප් එක සම්බන්ධ එක. ඒ වගේම අවුට්පුට් රින් එක තමයි මේ දුමුරු පාට වයර් එක, කළු පාට ක්ලිප් එක සම්බන්ධ එක. අපි දැන් ඉස්සෙල්ලාම මේ පෑඩ් ෂෝට් කරන්නේ නැතුව අපි බලමු. මම කිව්වා මේක කිසිම දෙයක් අපි ෂෝට් කරන්නේ නැතුව මේ පැත්තට 5 වෝල්ට් ඉඳලා 15 වෝල්ට් අතර වෝල්ටේජ් එකක් දුන්නම මේකෙන් 1.25 වෝල්ට් තමයි පිට වෙන්නේ කියලා ඩිෆෝල්ට් වෝල්ටේජ් එක 1.25 කියලා අපි ඉස්සෙල්ලාම ඒක පිට වෙනවද කියලා බලමු. ඔව් මම දැන් මල්ටිමීටර් එක DC වෝල්ටේජ් මනින 20ට මම දාලා තියෙන්නේ. මම දැන් මේ විදිහට මල්ටිමීටර් එකට සම්බන්ධ කරනවා අවුට්පුට් වයර්ස් දෙක. අපි ඊට පස්සේ ඉන්පුට් වෝල්ටේජ් එක දීලා බලමු. මම දැන් අවුට්පුට් වයර්ස් දෙක මෙහෙම සම්බන්ධ කරා. මම දැන් මේකට ඉන්පුට් වෝල්ටේජ් එක දෙන්නම්. මම ඒකට භාවිතා කරනවා 12 වෝල්ට් පවර් ඇඩැප්ටර් එකක්. මම 12 වෝල්ට් තමයි දෙන්නේ. මම මේකට මෙන්න මේ පවර් ඇඩැප්ටර් එකෙන් දෙන්නේ 12 වෝල්ට් පවර් ඇඩැප්ටර් එකක්. මේකෙන් මම දෙන්නේ. අපි දැන් දීලා බලමු වෝල්ටේජ් එක 1.25 වෝල්ට් අවුට් වෙනවද කියලා. ඔව් මම දැන් පවර් ඇඩැප්ටර් එකට මේක සම්බන්ධ කරනවා. ධන සහ ඍණ නිවැරදිව දෙන්න පවර් ඇඩැප්ටර් එකට. මම 12 වෝල්ට් තමයි දෙන්නේ. ඔබට පේනවා 1.27ක්. මේකේ ඩිෆෝල්ට් 1.25 වෝල්ට් අවුට් වෙනවා කිව්වේ. ඔබට වෙනවා වෝල්ට් 1.27ක් මේක අවුට් වෙනවා. රයිට්. අපි දැන් මේ 12 වෝල්ට් දීලා තියෙන්නේ. එතකොට වෝල්ටේජ් එක අඩු වෙලා ඒ නියම ගන්නට වෙනවා වෝල්ට් 1.27ක් වෙනවා. වෝල්ට් 0.2ක වෙනසක් තියෙන්නේ. 1.25ක් අවුට් වෙනවා කියලා තමයි මේකේ තියෙන්නේ. 1.27ක් අවුට් වෙනවා. දැන් අපි බලමු මේ ටච් පෑඩ්ස් වල මේ පෑඩ්ස් වලින් එක පෑඩ් එකක් අපි ෂෝට් කරලා මම පෙන්නන්නම්. ෂෝට් කරලා අපි මැනලා බලමු අපි මේ ෂෝට් කරන ලද පෑඩ් එකට අදාළ වෝල්ටේජ් එක මේකෙන් අවුට් වෙනවද කියලා. ඔව් මම දැන් මේකෙන් මේ දෙවෙනි පෑඩ් එක ෂෝට් කරන්නම්. 3.3 වෝල්ට් ගන්න පුළුවන් අපි මේ දෙවෙනි පෑඩ් එක ෂෝට් කරාම. මම මේ පෑඩ් එක දැන් බෞද්ධයෙන් ෂෝට් කරලා ඊට පස්සේ මම උගලන්ට අපි වෝල්ටේජ් දීලා බලමු. නියම විදියට වෝල්ටේජ් එක අවුට් වෙනවද කියලා. මම මේ විදියට ඒ දෙවෙනි පෑඩ් එක ෂෝට් කරගන්නම්.
ඊයන් ඩොට් එකක් තියලා ඒක අපිට ෂෝට් කරගන්න පුළුවන්. බලන්න මම දැන් දෙවෙනි පෑඩ් එක හොඳට බලන්න දෙවෙනි පෑඩ් එක ෂෝට් කරලා තියෙන්නේ නේ. අපිට පේනවා පැහැදිලිව දෙවෙනි පෑඩ් එක ෂෝට් කරා ඊයන් ඩොට් එකක් තියලා එතන 3.3 වෝල්ට් තමයි දෙවෙනි පෑඩ් එක ගාව සඳහන් කරලා තියෙන්නේ. 3.3 වෝල්ට් අවුට් වෙනවා කියලා. අපි දැන් බලමු 3.3 වෝල්ට් අවුට් වෙනවද කියලා. මම කලින් විදිහටම මල්ටිමීටර් එකට මේකේ අවුට් එක සම්බන්ධ කරන්න. මේ විදිහට ධනසාරින සම්බන්ධ කරගන්න. අපි දැන් වෝල්ටේජ් එක දීලා බලමු. කලින් විදිහට මම 12 වෝල්ට් ඇඩැප්ටර් එකෙන් තමයි දෙන්නේ. අපි දැන් බලමු 3.3 වෝල්ට් අවුට් වෙනවද කියලා. ඔබට පේනවා 3.36ක් අවුට් වෙනවා. ඉතින් ඒ කියන විදිහට මේක වැඩ කරනවා කිසි ගැටලුවක් නැහැ. 3.36ක් තමයි අපිට පෙන්වන්නේ. ඉතින් 3.36ක් වෙනවා 3.3 වෝල්ට් අවුට් වෙනවා කියන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට කැමති මේ පෑඩ් එකක් ෂෝට් කරලා ඒ ෂෝට් කර පෑඩ් එකට අදාළ වෝල්ටේජ් එක අවුට් එක විදිහට ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඉස්සෙල්ලා ඔබට හඳුන්වලා දීපු විදිහට මේ හැම පෑඩ් එකටම වයස් දෙක පාසල ස්විච් දාගන්න. ස්විච් පහක් එතකොට අවශ්‍ය ස්විච් එක ඔන් කරාම මේ අවශ්‍ය ස්විච් එකට අදාළ වෝල්ටේජ් එක ඔයගොල්ලන්ට අවුට් එකක් හැටියට ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති මේ CA1235 කියන බක් කන්වර්ටර් එක මොඩියුල් එක යූස් කරන විදිය. ඉතින් මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න මම ඒකට උත්තර දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝට ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපේ YouTube channel එක subscribe කරන්න නම් පහල subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. එවනම් අපි තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එක නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.